ඉතින් මේනකට ඕගොල්ලෝ දන්නවා ගොඩක් දෙනා ඉලෙක්ට්‍රොනික ආයතන භාවිතා කිරීමට පුරුදු වෙලා තියෙනවා. උදාහරණයක් කිව්වොත් ඕගොල්ලෝගේ එදිනෙදා වැඩ කටයුතු කිරීම සඳහා ඕගොල්ලෝ ෆෝන් එක භාවිතා කරගන්නවා. ඒ වගේම ෆොටෝග්‍රැෆි කරන කට්ටිය කැමරාවක් භාවිතා කරගන්නවා. ඉතින් මේවා බල ගැනීම සඳහා බොහෝ විට යූස් වෙන්නේ බැටරිස්. ඉතින් මේ බැටරි ඕගොල්ලෝ දන්නවා ආරෝපණය කරන්න ඕන විදුලියෙන්. ඉතින් මේවා පාවිච්චි කිරීමේදී සෙමෙන් මේවා ආරෝපණය අඩු වෙගෙන යනවා. ඉතින් සමහර අවස්ථාවලදී ඕගොල්ලන්ට මේ බැටරිස් ආරෝපණය කර ගැනීමට ඩිරෙක්ට් කරන්ට් එක යූස් කරන්න පුළුවන් වෙනවා. ඒ වගේ බැරි වෙන අවස්ථාත් ඕගොල්ලන්ට ජීවිතේ මුහුණ දීලා ඇති. ඉතින් මේ ගැටලුව මගහරවා ගැනීමට ඕගොල්ලෝ යූස් කරන දෙයක් තමයි power bank. ඉතින් අද ඕගොල්ලන්ට SLTechbuddy වතින් Xiaomi Mi 20000 mAh power bank එක unbox කරලා පෙන්නනවා. ඉතින් අපි ඒ සඳහා යමු. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම පේන්න තියෙන මේ පෙට්ටියේ උඩම 20000 mAh කියලා ගහලා තියෙනවා. ඉතින් Redmi 18W fast charging power bank. ඊට පස්සේ අනිත් පැත්තේ 18 watts full charge. ඒ වගේම micro USB cable, USB type C, micro USB support එක දෙනවා කියලා ඕගොල්ලන්ට දකුණු පැත්තේ ආයනේ දැන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් උඩින් MI logo එක ගහලා තියෙනවා. මැද පින්තූරක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට දෙපැත්තේ ගත්තොත් මේකේ ලොකු විස්තරයක් සඳහන් වෙලා නැහැ. ඉතින් ඊළඟට අපි පිටිපස්ස බැලුවොත් පිටිපස්සේ ඕගොල්ලන්ට පේනවා dual input micro USB or USB-C type එක support කරනවා. ඕගොල්ලන්ට මේක charge කිරීම සඳහා USB type C හෝ micro USB භාවිත කරන්න පුළුවන්. මේකත් එක්ක ඕගොල්ලන්ට wire එකක් ලැබෙනවා micro USB. ඒ වගේම dual output එකක් ඕගොල්ලන්ට තියෙනවා. USB type A එකෙන් output දෙකක් ඕගොල්ලන්ට තියෙනවා. ඉතින් එකක් 74 high capacity 18 watts two way quick charge එකක් ඕගොල්ලන්ට මේ ports දෙකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම පහළ ගත්තොත් ඕගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකෙත් කලින් වගේම සඳහන් කරලා තියෙනවා 20000 mAh Redmi 18W fast charge power bank කියලා. ඒ වගේම ඕගොල්ලන්ට පල්ලෙහා මොඩල් එක සම්බන්ධ විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මොඩල් එක මේකේ සඳහන් කරලා තියෙන්නේ PB 200LZM කියන මොඩල් එක තමයි Xiaomi එක මේ තියෙන්නේ. බැටරි එක ලිතියම් පොලිමර් බැටරි එකක් ඕගොල්ලන්ට මේක ඇතුලේ තියෙන්නේ. ඒ වගේම ඉන්පුට් පෝට් එක වශයෙන් micro USB සහ USB-C types දෙකකින් ඕගොල්ලන්ට ඉන්පුට් type එක දෙනවා. ඒ වගේම output port එක USB-A කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම cell capacity එක ඕගොල්ලන්ට සඳහන් කරලා දෙනවා 74. ඒ වගේම volt එක 3.7ක්. ඒ වගේම rated capacity එක 12000 mAh කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේ විස්තර ටිකක් මේකේ සඳහන් කරලා තියෙනවා. අනිකුත් විස්තර සහ මේකේ පැකේජ් එකේ contain වෙන්නේ බැටරිය සහ micro USB cable එක. ඉතින් දැන් අපි මේක ඕපන් කරලා බලමු. ඉතින් මම මේක ඕපන් කරලා එළියට ගන්නවා. ඉතින් හොඳට පැක් කරලා තියෙනවා. ඉතින් මේකේ warranty card එක සහ user manual එක උඩින්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ පාවිච්චි කරන්න කලින් මේ USB user manual එක පොඩ්ඩක් බලලා පාවිච්චි කරන්න. ඒ වගේම මම දැන් power bank එක එළියට ගත්තාම ඉතාමත් බරට මේක අතට දැනෙනවා. ඒ වගේම මේකේ තියෙන micro USB එක මම දැන් එළියට අරන් ඕගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මේ වගේ micro USB cable එකක් තමයි ඕගොල්ලන්ට මේ power bank එකත් එක්ක ලැබෙන්නේ. ඉතින් මම දැන් මේක ඕපන් කරලා එළියට ගන්නම්. ඉතින් කළු පාට power bank එක තමයි මේකේ ගත්තේ. ඉතින් මේකේ සඳහන් කරලා තියෙනවා Redmi කියලා logo එක උඩින්. ඊට පස්සේ පිටිපස්සේ විස්තර ටිකක් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මම මේක ගලපුවම ඕගොල්ලන්ට ports ටික බලා ගැනීමේ හැකියාව දැන් ඕගොල්ලන්ට ලැබෙනවා. ඉතින් USB type A ports දෙක දෙපැත්තේ තියෙනවා. ඒ වගේම micro USB එක සහ USB type C ports දෙක input ports දෙක මැදින් බලා ගන්න පුළුවන්. ඉතින් උඩින්ම ඕගොල්ලන්ට තියෙනවා
මේකේ ඉන්ඩිකේටර් එක බැටරි ඉන්ඩිකේටර් එක කියලා තමයි ඒක සඳහන් කරන්නේ. ඊට පස්සේ පැත්තෙන් ඕගලන්ට බලා ගන්න පුළුවන් ස්විච් එකක් වගේ. මේක ඇත්තටම on off ස්විච් එක නෙවෙයි. මේක ඇවිල්ලා මේ බැටරි ඉන්ඩිකේටර් එක බලා ගන්න තියෙන ස්විච් එක. ඉතින් මේක ප්‍රෙස් කරපුවාම ඕගලන්ගේ බැටරි ආරෝපණය වෙලා තියෙන ප්‍රමාණය පෙන්නනවා. ලයිට්ස් 4කින් තමයි ඕගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ෆුල් චාර්ජ් නම් ලයිට් 4ම පත් වෙනවා. අඩු වෙන්න ලයිට් එක ගානේ අඩු වෙගෙන යනවා. ඉතින් මේකෙන් ඕගලන්ට normal phone එකක් 4 වාරයක් වගේ charge කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම පාවිච්චි කරපම් මට 4 වාරයක් වගේ charge කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් මේක full charge වෙන්න පැය 4ක වගේ කාලයක් ගත වෙනවා. ටිකක් විශාල බැටරියක් හින්දා ඕගොල්ලන්ට පැය 4ක වගේ කාලයක් මට නම් ගත වුණා. ඒ වගේම මේක යූස් කරද්දී ඕගොල්ලෝ මතක තියාගන්න මේක වැඩි කාලයක් භාවිතා නොකර ඉන්න එපා. ඉතින් ඒක මේකේ යූසර් මැනුවල් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් පාවිච්චි කරද්දී පවර් බැංක් එක පාවිච්චි කරද්දී ඕගොල්ලෝ සතියට එක වාරයක්වත් අඩුම තරමේ පාවිච්චි කරන්න. ඉතින් ඔය විස්තර ටික තමයි මට මේ පවර් බැංක් එක ගැන තියෙන්නේ. මගේ එක්ස්පීරියන්ස් එක ගත්තොත් ඉතින් ඉතාමත් හොඳ පවර් බැංක් එකක්. මේක ෆෝන් වලට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලොන්ට මම කලින් ගෙනත් පෙන්නුවා DCP mini USB එක. ඉතින් mini USB නැති කට්ටියට මේක මොඩම් එක on කර ගැනීමට, ඒ කියන්නේ කරන්ට් එක නැති වෙලාවකදී මොඩම් එකට පාවිච්චි කිරීමට පවා පුළුවන්. ඉතින් ඒකට ස්පෙෂල් කේබල් එකක් තියෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. ඉතින් අද ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ගැන හොඳයි කියලා හිතෙනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.